Hello guys. ඔන්න ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද පරණ Photoshop version එක පාවිච්චි කරන කෙනෙක්ට හරියට ෆොටෝ එක background එක remove කරගන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතාවක් නැහැනේ. අපි යමු අපේ වීඩියෝ එකට. මම පාවිච්චි කරන්නේ Photoshop CS6 කියන version එක. ඉතින් ඕගොල්ලෝ මීට වඩා අප්ඩේටඩ් එකක් පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. සමහර විට ඕගොල්ලෝ මේ version එකක් පාවිච්චි කරනවා වෙන්නත් පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට ඒ කියන්නේ දැන් 2015 වෙන් උඩ versions වල ඕගොල්ලෝ use කරනවා නම් ඕගොල්ලන්ට ෆොටෝ එක drag drop කරන්න පුළුවන් මෙන්න මෙතන තියෙන interface එකට. හැබැයි එතනින් අඩු එකක් පාවිච්චි කරනවා නම් ඒ විදිහට drag and drop support කරන්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ මෙතන මුලින්ම ඕගොල්ලන්ගේ background එක remove කරන්න ඕනේ ෆොටෝ එක මෙතනට දාගන්න ඕනේ. ඉතින් මෙතන files වලට ගිහලා open click කරාට පස්සේ ඕගොල්ලන්ට අදාළ ෆොටෝ location එක select කරලා ඒ ෆොටෝ එක උඩ double click කරාම මෙන්න මේ විදිහට open වෙනවා. ඕගොල්ලන්ට මෙන්න මේ වගේ preview එකක් එන්නේ නැහැ. මොකද ඕගොල්ලන්ගේ පරණ version එකක් තියෙනවා නම් camera raw filter එක වැඩ කරන්නේ නැහැ. මගේත් පරණ version එක තිබ්බට මේක හදාගන්න පුළුවන් විදියක් තියෙනවා. මම ඊළඟ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ camera raw filter එක on කරගන්න විදිය. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ විදියට interface එකක් එන්නේ නැහැ. ඕගොල්ලන්ට මෙන්න මේ විදියට photo එක මෙතනින් open වෙනවා. දැන් ඕගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මෙතන background කියලා ඒකේ තියෙනවා මෙතන පොඩි lock icon එක. අන්න ඒකට double click කරන්න ඕන. කරාට පස්සේ මෙන්න මෙතන new layer කියලා interface එකක් එනවා. එතන ඕගොල්ලෝ මේක okay දෙන්න ඕන. හරි. දැන් ඕගොල්ලන්ට background remove කරගන්න නම් තියෙනවා tools තුනක් විතර. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන lasso tool එක use කරලා background remove කරගන්න. එහෙම නැත්නම් මෙන්න මෙතන brush tool එක use කරලත් පුළුවන්. නැත්නම් මෙතන magic wand tool එක use කරලත් පුළුවන්. තවත් විදියක් තියෙනවා. ඒක තමයි මෙන්න මෙතන pen tool එක. ඒක නම් පොඩ්ඩක් advance පොඩ්ඩක් විතර අමාරුයි වැඩේ. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට ඒක select කර යන්න වෙනවා. ඉතින් ඊට වඩා ලේසි ක්‍රමයක් තමයි මෙන්න මෙතන quick selection tool එක. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට quick selection tool එක තෝරගෙන මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට අදාළ area එකේ මෙන්න මෙතන mouse එකේ left button එක click කරගෙන මෙන්න මේ විදිහට පල්ලෙහාට drag කරන් එන්න ඕන. මෙන්න මේ විදිහට පල්ලෙහාට drag කරන් එද්දී ඕගොල්ලන්ට මෙන්න වගේ අනවශ්‍ය area select වුණොත් keyboard එකේ alt key එක press කරගෙන අන්න එතකොට මෙන්න මේ විදිහට පොඩි රින එකක් වගේ එකක් එනවා. ඒක මෙහෙම තියෙද්දි ඔයගොල්ලන්ට පෙන්වන්නේ දාන ලකුණක් මේ විදිහට රින ලකුණක්. අන්න එතකොට යන්නේ එපා කොටස උඩ මෙන්න මේ විදිහට drag කරන් යනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා අපිට අනවශ්‍ය කොටස මෙන්න මේ විදිහට unselected වුණා. ඊටසේ ඔයගොල්ලන්ට මෙන්න මේ මැද කොටස අවශ්‍ය නැහැ. ඒ නිසා මෙන්න මේ විදිහට ආයි alt key එක press කරගෙන මෙන්න මේ විදිහට ඔයගොල්ලන් අන්න ඔය විදිහට මෙතන මේ කොටස විතරක් සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් ඊළඟට තව තියෙනවා මෙන්න මේ අතත් අපි සිලෙක්ට් කරගන්න ඕන. මම බලාපොරොත්තු වෙනවා මේ විදිහට ඔයගොල්ලන්ට Photoshop series එකම අරන් එන්න. ගොඩක් අය හොයන්නේ මෙන්න මේ background removing එක හින්දා මම මෙන්න මේ විදිහට background remove කරන එකෙන්ම පටන් ගත්තා. ඉතින් ඕගොල්ලන්ට තව දෙයක් කියන්න තියෙනවා මෙන්න මේ විදිහට දැන් ඕගොල්ලන්ට මෙතන brush size එක අඩු වැඩි කරගන්න ඕන නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන අපේ tool එක select කරාම වෙන panel එකෙත් select කරගන්න පුළුවන් මෙතන ඕගොල්ලන්ට පේනවා පොඩි box එකක් තියෙනවා එතන පොඩි යට ඊතලයක් තියෙනවා අන්න ඒක උඩ click කරලා ඕගොල්ලන්ට පුළුවන් මෙතන size එක වැඩි කරගන්න පුළුවන් hardness එක අඩු වැඩි කරගන්න පුළුවන් spacing අඩු වැඩි කරගන්න පුළුවන් ඔන්න ඔය තුන ඕගොල්ලන්ට adjust කරලා ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ brush tool එක හදාගන්න දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන size වැඩි කරන්න අපේ brush tool එකේ size එක වැඩි වෙනවා. brush tool එක තමයි brush tool එකේ කොටස තමයි මෙතන quick selection tool එක විදිහට වැඩ කරන්නේ. හරි. දැන් අපිට අවශ්‍ය කොටස අපි මෙතන select කරලා ඉවරයි. ඊළඟට ඔයගොල්ලන්ට තියෙන්නේ පොඩ්ඩක් විතර මෙහෙම photo එක zoom කරලා එන ඔයගොල්ලන්ට කොතන හරි අඩුවක් පේනවා නම් අන්න එතන පොඩ්ඩක් zoom කරලා මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ හදාගන්න. හරි ඔය විදිහට හදාගත්තට පස්සේ මෙතනක් තියෙනවා පිටිපස්සේ
මල් ගහක් සිලෙක්ට් වෙලා හරි ඔන්න ඔය කොටස තමයි අපිට දැන් බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරගන්න ඕන. හරි දැන් ඕගොල්ලෝ කරන්න ඕන මෙන්න දැන් මේකේ ඕගොල්ලන්ට කරගන්න ඕනේ මෙතන ඕගොල්ලෝ හදාගන්න ඕනේ දැන් මේක නිව් ලේයර් එකක් විදියට. ඒ කියන්නේ දැන් මෙතන සිලෙක්ට් කරපු කොටස විතරක් ලේයර් එකක් විදියට ඕගොල්ලෝ ගන්න ඕන. ඒකට ඕගොල්ලෝ ප්‍රෙස් කරන්න ඕනේ control J ප්‍රෙස් කරලා අන්න එකේ කොපි එකක් ගන්න ඕන. කොපි එකේ දැන් ඕගොල්ලෝ ඒක කොපි එක ගත්තට පස්සේ වදින්නේ ඒ සිලෙක්ට් කරපු කොටස විතරයි. ඉතින් මේ විදියට ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එක ඔෆ් කරලා බලන්න අපි සිලෙක්ට් කරපු කොටස විතරක් තේරලා තියෙනවා. ආයෙ එතන අයිකන් එක ඔන් කරාම ඕගොල්ලන්ට බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි සරලව බෑග්ග්‍රවුන්ඩ් එකක් රිමූව් කරන්නේ. මම දැන් මේකට ඕගොල්ලන්ට බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරලා පෙන්නන්න. ඉතින් මම මේ විදිහට මෙතන බෑග්ග්‍රවුන්ඩ් එකක් ගන්නවා. මෙතන ඕපන් වලට ගිහිල්ලා ආයෙ මෙන්න මෙතන මම මෙතන බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරගත්තා. හරි. දැන් මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එකට අපිට මෙන්න මේ ඉමේජ් එකේ අපි සිලෙක්ට් කරගත්ත කොටස විතරක් අර බෑග්ග්‍රවුන්ඩ් එකට ගිහින් දාන්න ඕන. ඕගොල්ලෝ කරන්න ඕන දැන් මෙන්න මේ ඉමේජ් එකේ මේ තියෙන්නේ අපි ගත්ත කොපි එක. අර තියෙන්නේ ඔරිජිනල් ෆොටෝ එක. දැන් මෙන්න මේක අපි මෙන්න මේ විදිහට අරන් ගිහිල්ලා අන්නේ ලේයර් උඩ ටැබ් එක උඩ ගාව තියාගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට ෆොටෝ එක උඩට ගෙනල්ලා මෙහෙමත් දානවා. ඊපස්සේ මෙන්න මෙහෙම ගානට ඕගොල්ලන්ට පුළුවන් ඒක ඇඩ්ජස්ට් කරගන්න. දැන් ඕගොල්ලන්ට පේනවා ඇති ඒකට බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් වුණා. ඊළඟට ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ෆයිල්ස් වලට ගිහිල්ලා දැන් ඕගොල්ලෝ මෙතන බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කළා ඉවරයි. ඕගොල්ලන්ට තියෙන්නේ මේක සේව් කරගන්න. මම ඕගොල්ලන්ට මෙහෙමම කියලා දෙන්නම් බෑග්ග්‍රවුන්ඩ් එකත් බ්ලර් කරගන්න කොහොමද කියලා. දැන් ඕගොල්ලෝ කරන්න ඕන මෙන්න මෙතන මේ අපිට දැන් මේ බෑග්ග්‍රවුන්ඩ් එකට දාපු ඉමේජ් එක හයිඩ් කරගන්න ඕන. ඒ කියන්නේ මෙන්න මෙතන පොඩි ඇහැ ලකුණක් තියෙන්නේ. අන්න ඒක උඩ ක්ලික් කරාම ෆොටෝ එක හයිඩ් වෙනවා. ආයෙ ක්ලික් කරාම ෂෝ වෙනවා. ඔම හයිඩ් කළා මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් කියන ලේයර් එක උඩ ක්ලික් කරලා ඕගොල්ලෝ මෙන්න මෙතන ෆිල්ටර්ස් වලට යන්න ඕන. ෆිල්ටර්ස් වලට ගියාට පස්සේ මෙතන බ්ලර් කියලා එකක් තියෙනවා. බ්ලර් වල ගෂන් බ්ලර් කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩට ගිහිල්ලා ඕගොල්ලන්ට මෙන්න මෙතන බ්ලර් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගෙන ඕගොල්ලන්ට පුළුවන් දැන් අර ඇහැ අයිකන් එක උඩ එකපාර ක්ලික් කරාම මෙන්න මේ විදිහට අන්නේ බෑග්ග්‍රවුන්ඩ් එකට මෙන්න මේ ෆොටෝ එක ඇඩ් වෙනවා. දැන් ඕගොල්ලන්ට පේනවා ඇති මේ ෆොටෝ එක ලස්සනට තියෙනවා. දැන් ඕගොල්ලන්ට පුළුවන් මෙතන ෆයිල්ස් වලට ගිහිල්ලා save as ගිහිල්ලා ඕගොල්ලන්ට මෙන්න මේක ඕගොල්ලෝ PNG ෆෝමැට් එකෙන් සේව් කරගන්නවා නම් හොඳයි. මොකද high quality photos තමයි මේ PNG කියන එකෙන් සේව් වෙන්නේ. මෙන්න මෙතන PNG දීලා ඕගොල්ලෝ මෙතන මොකක් හරි name එකක් දෙන්න. මම දෙන්නම් background කියලා. අන්න ඒක මෙතනින් save කියන එක ක්ලික් කරන්න. ඊට මේ විදිහට ඕගොල්ලෝගේ PNG options ආනවා. ඕගොල්ලෝ මෙතන කිසිම setting එකක් වෙනස් කරන්න යන්න එපා. මේ විදිහටම තියලා මෙන්න මෙතන ඕකේ කියන එක උඩ ක්ලික් කරන්න. හරි. දැන් ඕගොල්ලන්ට පේනවා මෙතන save වුණා ඉස්සෙල්ලා. save වුණාට පස්සේ ඕගොල්ලන්ට ඒ ලොකේෂන් එකේ ඒ ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම එඩිට් කරපු ෆොටෝ එක. හරි. මං හිතනවා ඕගොල්ලන්ට මම මේ කියලා දීපු බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන එක සහ බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් කරන එක හොඳටම තේරෙන්නේ නැති කිය. ඉතින් මේ වගේ ෆොටෝෂොප් ගැන තවත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට හම්බෙමු. එහෙනම් ඕගොල්ලන්ට ජය වේවා.